අතේ තියෙන ගානට මරු ගේමින් කීබෝඩ් එකක් ගමුද? ඒ තමයි මේ ගෙනත් තියෙන Fantech Atom Pro කියන wireless mechanical gaming keyboard එක. මේ කීබෝඩ් එකේ ඉතින් ඔයගොල්ලන්ට 95% layout එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ ෆන්ක්ෂන් කීස් වගේම නම්බර් පෑඩ් එකත් ඔයගොල්ලන්ට මේකේ හම්බ වෙනවා. ඒකත් එක්ක මේ කීබෝඩ් එකේ ටයිපින් එක්ස්පීරියන්ස් එක ගැන කිව්වොත් ඔයගොල්ලන්ට මේකේ බ්ලූ ස්විචස් ඔප්ෂන් එක වගේම රෙඩ් ස්විචස් උනත් ගන්න පුළුවන්. මේකේ බැටරි එක දිහා බැලුවොත් ඔයගොල්ලන්ට RGB එක යූස් කරනවා නම් පැය 90ක්ද නැත්නම් RGB නැතුව යූස් කරනවා නම් පැය 400ක් වෙනකන් නියමයට මේක චාර්ජ් කරලා යූස් කරගන්න පුළුවන්. මේක ඔයගොල්ලෝ යූස් කරනවා නම් ඔයගොල්ලන්ට මේකේ 2.4 GHz adapter එක යූස් කරලා නැත්නම් Bluetooth connectivity එක නැතුව කේබල් එක උනත් ගහලා ඒ විදි තුනටම ඔයගොල්ලන්ට මාර ලේසියෙන් මේක යූස් කරගන්න පුළුවන්. කීබෝඩ් එක නැති මේකට විතරක් තියෙන පට්ට ෆීචර් එකක් කියන්නේ ඒ තමයි මෙතන තියෙන මේ ඩිස්ප්ලේ එක. ඉතින් මේ ඩිස්ප්ලේ එක යූස් කරලා ඔයගොල්ලෝ මේකේ කනෙක්ටිවිටි එක වගේම නැත්නම් RGB එකේ කලර් එක, RGB එකේ ඉෆෙක්ට් එක වගේ ගොඩක් දේවල් මේ ස්ක්‍රීන් එකෙන් කරගන්න පුළුවන්. ගේම් ඔයගොල්ලෝ RGB වලට කැමති නම් මේක ඔයගොල්ලෝ ගොඩක් RGB modes වගේම RGB colours ද ඔයගොල්ලන්ට මේ කීබෝඩ් එකේ හම්බ වෙනවා. ඉතින් මේ Fantech keyboard එක වගේම තවත් ගොඩක් Fantech keyboard බලන්න ඕන නම් ඔයාලට පුළුවන් අපේ වෙබ්සයිට් එක විසිට් කරන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් ආයෙ සෙට් වෙමු.